हेलो यालुने ओने इतिंग आदरणीय ओयालव अदत् अपे चैनल एकट आदरयेन पिलिगन्नवा इतिंग अपि उशिकु दैबुत्सु प्रतिमा बलन्न गिहिल्ला एदा रै नवतिन तोरगत्ते मेन्न मे कैंपिंग एरिया एक इतिंग अपि हवस वेला मेतनट एनकोट कलुवर वेटिला तिबुन निसा अपिट टेंट एक हदन विदिह ए टिक वीडियो करगन्न बेरी वुना इतिंग मे अपि उदे ओगलन्ट अपे कैंपिंग एरिया एके अवट पेन विधिय तमय पेना हेतु इति मेन मेतन तमय अभी ईरट नतर उने इति अभी उदय मेतनी पिटातेन कलिंग उदयट कण कैमलास्तिकर गता इति मेन मेवागे पोड़ी देवाल्टी गता इति उदय कण लास्तिकर गे मे देवाल काल अभी इट पे मे आवट तीन लसन तेटी का बला अन्न बलापुर इना इतनी मे उगल पेने अब उदय केवल ऐस्तिकर गणिपु विद्य इतिंग अपे उदय केम तरगन बड़ी तस्करगन इट पास पिटत्ना ए अपि कैंपिंग के लंगम तीन स्वयं पोट पाकना के बला इतिंग उदय मापुनीसा इतने हुलंगा हरीम फ्रेश फ्रेश वेट तीबुना इतिंग मेतना हंस गुडा किन्नवा हेब दैना एक हंस एक वगे तम वतुरे इन्े आनी तो हंस गुडट गिहिला हेब लसन व्यूकना तीबुना उदय निसा लावट वेटना उवाई हुलंग तीबुना थिंग एनीसा थरीम सनी पाई हंस थिंग वेडिये वतुरी नीवना वटे विवेकना लसन तीबुना थिंग मेतन नमे तारा वो इन्े वगलांट पेन वाने थिंग तवा हंस पीन गिनावा गुडाक हंस अटे हेमोम मेवेलावे गुडट गिहिलता इंदिए समहार वेवीला मेतन मे हंस अंट तारा अंट कैमदान तपि देखा इतिंग हरिम लसनाई तवटिक हंस अतुना तवाती लसन अब बलागा तिबुना इतिंग अभी इतनी पिटत्ला इट पास के मितोवल ओवर आईकन ए पेट तमाइ गिये इतिंग अभी मुलिम बलनावे मे ओवर आई वाल तीन इसोसाखी श्राइन कियन ए सिद्धस्थाने इतिंग एतुल वेनकुट लोकू पड़ी बेलाकनवा थिंग अब पलवनी सैड तम एने वटपिटावे परसरे दखमना हितना वाल असन उड़े अति की थिंग अब तेक् उड़ट गिहल बलम कुहमद तीयने की मे सिद्धस्थाने अभी विस्तर वैडिदूर होने अब दनगा हमबना मे सिद्धस्थाने क्रिस्तुवर्ष अटसिय पनसि तम इधिकरलाएने एवगेम मेके तीन मे प्रधान गुडने दासेवन सीवसे अतिवन मे युद्ध विनाश वेलातीन इट पास आप दाहत्न सीवसे तम हदलतीयने थिंग अभी वेडिदूर विस्तर होने अट देवा दनगा लबुना थिंग एथलेट गिट पास मेन मे विधि तम तीयने ओगोल बस एक्कना ओवराय स्टेशन के इंदला विनाडी दहायक वगे तमयाने पाएंगेन वना मिनित विसिपहक वगे आनवा एवगे मोगलो वाहन के नवना मितो ओवराय वल एक्सप्रेस वे के एक्सिट वेन तैन इंदला किलोमीटर हायक वितर तमय एन तीन ओगलो में दाकिन वैती में समहारु मेतन में पिलीम वगे तीन एवं पिलीमेदल इतने पांडुरु दानवा थिंग एगोलागे मुखाखारी विश्वास इच्छर हेम लोकोट विस्तर दाने थिंग अभी देख हेमोम वगे हेम करना इति मे अतुलवेन प्रधान दुरटे लसन लीकेटयाम तीयन वगलांट पेन वैति थिंग एव दाकिन एतम लंकावर एंबेक् देवालय लसन केटयाम तीनवा एव मताकुना इतिंग जपानी गुडाक मे पेरनी सिद्धस्थान वल एवगे मे लीकेटयाम दाकिन पुलवा इतिंग एतुनट अवहम उन्नोय विधियट तमय अपिट देखगान्न पुलवांगुने इति मे पोली मे इन्नोगलंड पेनवेति मे ए वंदनामान करान्न कट्टिया एवगेम तमय जपानी हेम सिद्धस्थानेकटम गियाम मे एवगे
අපි බෝධින් වහන්සේගේ පඬුරු ගෙට ගහලා එක එක බාර ඒ වගේ වෙනවා වගේ හැම සිද්ධාස්ථානෙකම මේ වගේ ප්‍රාර්ථනා ලියපු මේ එක එක කාඩ් එල්ලපු ඒ විදිහට දකින්න තියෙනවා. ඉතින් ඔයගලන්ට මතක ඇති උෂිකුවලත් උෂිකුවේ තන සිද්ධාස්ථානෙත් ඒ වගේ දකින්න තිබුණා. මේ අවට පරිසරයේ ගත්තහම දැන් මේ හරියට ආවහම නිකන් අර ලොකු කැලෑවක තියෙන ආරණ්‍යයකට ගියා වගේ දැනෙනවා. හිතට හරිම නිදහස්, හරිම නිෂ්කලංකයි පරිසරය. මේ අර ඒ ලංකාවේ නිකන් අර කැලයක් මැද්ද තියෙන ආරණ්‍යයකට ගියා වගේ තමයි දැනුනේ. ඉතින් හරිම ලස්සනයි, හරිම නිෂ්කලංකයි. ගොඩාක් ජපන් ජාතිකයෝ ඇවිල්ලා වන්දනාමාන කරනවා. අපි ඉතින් දැක්කා හරිම ලස්සන පරිසරයක් තිබුණා ඉතින් ඒ සිද්ධාස්ථානයේ. අපි ඔන්නේ ඉතින් ඊට පස්සේ ආවි ටිකක් වෙනස්ම තැනකට. ඕගලන්ට බැලුවාමත් පේනව ඇති ටිකක් වෙනස් තැනක්. ඉතින් අපි ඇතුළට ගිහිල්ලා බලමු. මෙතන නම මෙන්තයි පාක්. ඉතින් මේකත් ඕවරයි වලම තමයි තියෙන්නේ. ඇතුළට ගිහිල්ලා අපි ඔයගලන්ට තව විස්තර කියන්න. ඉතින් මෙතන සතිය දවස්වල නම් උදේ 9 ඉඳන් 5 වෙනකනුත් සතියන්තේ කියන්නේ සෙන්සුරා දිරිදා 9 ඉඳන් හවස 6 වෙනකනුත් තමයි ඇරලා තින්නේ. ඉතින් මෙතන තියෙන විශේෂත්වය තමයි මෙතන තියෙන්නේ කෝඩ් කියනේ මාළු වර්ගයේ මාළු බිත්තර වලින් හදපු කෑම බීම වර්ග තමයි මෙතන ඔක්කොම තියෙන්නේ. ඉතින් අපිට ඒවා මිලදී ගන්න පුළුවන්. ඒ වගේම මෙතන ෆුඩ් කෝට් එකක් තියෙනවා. ඒකෙන් ඒවේ රස බලන්නත් පුළුවන්. ඉතින් අපි ඇතුල් වෙලා ඇතුළට යනකොටම මෙතන සාම්පල් තියලා තිබුණා ටෙස්ට් කරලා බලන්න. ඉතින් අපි ටෙස්ට් කරලා බැලුවා. ඉතින් මෙතන අර විශේෂත්වය තමයි මෙතන අර තියෙන කෝඩ් මාළු වගේ බිත්තර වලට විවිධ කුළු බඩු එකතු කරලා ඒක මේ රස කරලා තියෙන්නේ. ඉතින් අපිත් කාලා බැලුවා. ඇත්තටම හරිම රසයි. ඉතින් මේ අමුවෙන් තමයි මේවා කන්නේ. ඉතින් මේක ජපානයේ බොහොම ප්‍රසිද්ධ කෑමක්. ඕගලන්ට මෙතන ඉන්න මේ සෙනග දිහා බැලුවහම පේනව ඇති කොච්චර ඒ අය මේවට කොච්චර කැමතිද කියලා. ඉතින් මෙතන මේ එක එක රසවලට ඒ විදිහට සීසන් කරපු ඒ මාළු බිත්තර තමයි තියෙන්නේ. ඉතින් අපි මේ දේවල් බලාගෙන ඉස්සරහට යනකොට දැන් මේ මෙතන ඕගලන්ට පේනව ඇති මෙතන තියෙන මෑයනීස් එකක්. ඉතින් මේ මෑයනීස් එක හදලා තියෙන්නේ ඒ මාළු බිත්තර වලින්ම තමයි. ඉතින් මෙතන හැම කෑමක්ම තියෙන්නේ මාළු බිත්තර වලින් හදපු. ඕගලන්ට පේනවා ඇති විවිධ විවිධ රසවලට විවිධ විවිධ විදිහට හදපු මාළු බිත්තර යොදාගෙන හදපු කෑම තමයි තියෙන්නේ ඔක්කොම. ඉතින් බලන්න මේ කොච්චර සෙනග ඇවිල්ලා ඉන්නවද කියලා. ඉතින් ඒ අය කොච්චර මේ කෑම වලට කැමතිද කියලා ඒකෙන්ම පේනවා. ඉතින් මේ තියෙන්නේ තේ විවිධ විවිධ විදිහට හදපු කෑම වර්ග. ඉතින් අපි මේ වෙයි නම් නම් දන්නේ නැහැ සමහර ඒවයි. මේ ඉතින් මේ මාළු බිත්තර යොදාගෙන තමයි හැබැයි මේ හැම කෑමක්ම හදලා තියෙන්නේ. එතන මේ පෙන්නලා තියෙන කෑම වල ආකෘතිය මේ මෙතනත් තියෙනවා. නිකන් අර මෙහෙ තියෙන මේ මොමෝ වගේ තමයි. උනාට ඒවද කියලා හරියටම දන්නේ නැහැ. කොහොම වුණත් මාළු බිත්තර හදලා මාළු බිත්තර වලින් හදපු කෑම තමයි ඔක්කොම තියෙන්නේ. ඇත්තටම අපිත් දැන් මෙතන ඇවිල්ලා රස බලපු නිසා අර දැන් වෙන තැනකදී කන මාළු බිත්තර වලට වඩා මෙතන විශේෂත්වයක් තියෙනවා. අර පොඩි ස්පයිසි ගතියක් ඒ දේවල් අර කුළුබඩු විශේෂ කුළුබඩු වර්ග එකතු කරලා තියෙන නිසා රසයේ ලොකු වෙනසක් තියෙනවා. මම හිතන්නේ ඒ හින්දා වෙන්නේ ඇති මෙච්චර සෙනග මෙහෙම ඇවිල්ලා ගන්න. මේ මෙතන දැන් සොසේජ් වගේක් තියෙනවා. ඒ සොසේජ් හදලා තියෙන්නේ ඒ මාළු බිත්තර යොදාගෙන. එතකොට මේක ඇතුලේ මේ ෆුඩ් කෝට් එක මේ ෆුඩ් කෝට් එකේ තියෙන හැම කෑම වර්ගයක්ම හදලා තින්නේ මේ මාළු බිත්තර පාවිච්චි කරලා. ඉතින් අපි නම් මුකුත් try කරේ නැහැ. හැබැයි හැම කෑමක්ම හදලා තින්නේ මේ මාළු බිත්තර වලින්.
එතකොට මෙතන ඔගලන්ට පේනවා ඇති අයිස්ක්‍රීම් පවා තියෙනවා. මේ අයිස්ක්‍රීම් වලට පවා එකතු කරලා තියෙනවා මේ මාළු බිත්තර. ඉතින් මෙතන ගොඩක් අය ඒව රස බලන අයත් ඉන්නවා. තව ඒගොල්ලෝ රෝණිගිරි වගේ මෙහි තිනව රයිස් බෝල්ස් වගේ හදපුවා ඒවට එකතු කරලා එක එක විදිවලට ඉතින් මේක ආහාරයට ගන්න කොහොම වුණත් අමුවෙන් තමයි ආහාරයට ගන්නෙ. ඉතින් මේ ඇතුළෙම මේ කෑම වර්ග මේ කියන්නේ මේ මාළු බිත්තර වලින් හැදෙන කෑම වර්ග හැදෙන විදිය කොහොමද කියලා බලා ගන්නත් මේ විදිහට තැනක් තියෙනවා. එතෙන්ට ගියහම පේනවා මේ කෑම කොහොමද සෞඛ්‍ය ආරක්ෂිතව හැදෙන්නේ කියලා. ඉතින් අපි එදා දවසෙත් ඇවිදලා අපි හිතුවා එදත් ඉතින් කැම්පින් ඒරියා එකක නැවතුනොත් හොඳයි කියලා. ඉතින් අපි ඒ කිට්ටුවෙම තිබුණු සන් බීච් කැම්පින් සයිට් කියන ඒ තැනට ආවා. ඉතින් එදා දවසේ රෑ ගත කරන්න. ඉතින් එතනට යන ගමන් තමයි ඉන්නේ දැන්. ඉතින් ඔයගලන්ට පේනවා ඇති මේන් කවුන්ට් එකේ ඒගොල්ලන්ගේ එතනට ගිහිල්ලා අදාළ පේමන්ට්ස් කරලා අපිට ඇතුළට යන්න පුළුවන්. ඉතින් අපි ඇතුළට එන වෙලාවෙත් ගොඩාක් කට්ටිය ඇවිල්ලා මේ දැනටමත් කැම්පින් කියන්නේ ටෙන්ට් ගහගෙන ඒගොල්ලෝ කැම්පින් කරන්න පටන් අරගෙන තිබුණා. ඉතින් එතනත් හරිම ලස්සනයි view එක. ඉතින් අපි තෝරගනිපු කියන්නේ එතන අපිට තැන් තියෙනවා තෝරගන්න. එහෙම තෝරගෙන අපි දැන් මේ තෝරගනිපු තැනට යන ගමන් ඉන්නේ. ඉතින් ඔයගලන්ට මේ වටේ පේනවා ඇති මේ සමහර වෙවිලා කැම්පින් කරනවා. එතන තව කියන්න ඕනේ මෙතනත් يعني සනීප ආරක්ෂක ඒ දේවලුත් හොඳටම තිබුණා ඉතින් මේ කැම්පින් සයිට් එකේ. ඉතින් මේ පේනවා ඇති කට්ටිය දැනටමත් කැම්පින් කරන්න පටන් අරගෙන තියෙනවා. ඉතින් අපි දැන් මේ ඇවිල්ලා ඉන්නේ මිතෝ කියන්නේ සී ෆුඩ් වලට ටිකක් ප්‍රසිද්ධ පැත්තක්. මොකද මේ පැත්තේ ගොඩාක් තියෙනවා, ෆිෂ් මාකට් එකකුත් තියෙනවා. ඉතින් අපි ඒකටත් යන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඔයගලන්ට ඊළඟ වීඩියෝ එකකින් අපි ෆිෂ් මාකට් එකත් පෙන්වන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඉතින් අපි මේ බාබිකියු කරන්න හැම ලෑස්ති වෙලා ගියෙත් නැහැ, ඕන කරන ඒවා අරන් ගියෙත් නැහැ. නමුත් ඉතින් මගින්ම ඕන කරන ඒවා අරගෙන ඉතින් අපි මේ විදිහට සී ෆුඩ් ටිකක් චිකන් ටිකකුත් අරගෙන සීසන් කරලා ඉතින් බාබිකියු කරන්න තමයි ලෑස්ති වෙලා ඉන්නේ. ඉතින් ඒ අත්දැකීමත් ගන්න ඕන නිසා මිතෝ වලට ආවහම කොහොමත් සී ෆුඩ් එහෙම ගොඩාක් තියෙනවා. ඉතින් ඒක නිසා අපිට හිතුණා ඉතින් බාබිකියු කරලා කන්න ඕනේ කියලා. ඉතින් අපිට අග්ගාලා අපිට ඕන කරනේ වාරගෙන ලෑස්ති වුණා. ඉතින් එදා රෑ ඔන්න ඔය විදිහට තමයි අපි බාබිකියු එහෙම දාලා අපේ රෑ කෑම ලෑස්ති කරගත්තේ. ඉතින් මේ කැම්පින් ඒරියා එක තියෙන්නේ මුහුද කිට්ටුවෙන්. ඉතින් මුහුදේ මේ වෙලාවේ හුලඟක් වෙනවා, හරිම සීතලයි. ඉතින් ඒ සීතලේ මෙහෙම බාබිකියු එකක් දාලා ඉතින් මේ විදිහට ඒ ලබන අත්දැකීමත් හරිම ලස්සනයි. ඉතින් ඕගලනොත් ඒ වගේ අත්දැකීමක් ගන්න අවස්ථාවක් ආවොත් අනිවාර්යෙන්ම මේක අත්දැකීම ලබා ගන්න, හරිම ලස්සන අත්දැකීමක්. ඉතින් මේ තියෙන්නේ අපි එදා දවසේ රැයට කන්න ලෑස්ති කරගනිපු කෑම එක. ඉතින් ඔන්න ඊට පස්සේ දවසේ උදේ අපි ඉතින් චුට්ටක් උදෙන්ම නැගිටලා පොඩ්ඩක් කැම්පින් ඒරියා එක වටේ පොඩ්ඩක් ඇවිදින්න ගියා අවට තියෙන පොඩ්ඩක් ලස්සන බලන්න. ඉතින් මේ ඇවිදලා එන ගම ඉතින් ඊට පස්සේ අපි ලෑස්ති වෙලා උදේට කන්න කෑම ලෑස්ති කරගන්න තමයි දැන් ලෑස්ති වෙලා ඉන්නේ. ඉතින් මේ ලෑස්ති කරන ගම උදේට කන්න පාස්තා එකක් තමයි ලෑස්ති කරගත්තේ. ඉතින් මේ එක හදන ගමන් තමයි දැන් ඉන්නේ. ඉතින් ලොකු දේවල් නැහැ. ඉතින් හරිම සිම්පල් විදිහට ලෑස්ති කරගත්තා. ඒ වගේම ගියෝස ටිකකුත් ලෑස්ති කරගත්තා. ගියෝස කියන්නේ නිකන් ලංකාවේ පැටිස් එක වගේ කියලා කියන්න පුළුවන්.
ඉතින් මෙහෙ බොහොම ප්‍රසිද්ධ කෑමක්. ඉතින් පාස්තාත් එක්ක ගියෝස ටිකුත් හදාගෙන ඔන්න ඔහොම තමයි එදා දවසේ අපි බොහොම සිම්පල් විදියට අපේ උදේ කෑම ලෑස්ති කරගත්තා. ඉතින් අපි ඉක්මනටම යන්නත් ඕනේ. අද දවසේත් ගොඩාක් තැන්වල ඇවිදින්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඉතින් ඒ නිසා ඉක්මනින්ම උදේ කෑම අරගෙන අපි එතනින් පිටත් වෙන්න ලෑස්ති වුණා. ඉතින් අපි අද දවසේ ඇවිදින්න යන්නේ කොහෙද කියලා ඔයගලන්ට ඉස්සරහදි වීඩියෝ වලදී ගේන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අදට අපි වීඩියෝ එක දැන් ඉවර කරන්න තමයි යන්නේ. ඉතින් එහෙනම් අපි ගිහින් එන්නම්. හැමෝටම සුබ දවසක්. ඉතින් ඔයගොල්ලෝ අපේ වීඩියෝ වලට කැමති නම් අපේ channel එක subscribe කරලා අපිව ලයික් කරන්න, ඒ වගේම අපිට comment කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි ගිහින් එන්නම්. හැමෝටම සුබ දවසක්.